ආයුබෝවන් සුබ උදෑසනක් good morning වණක්කම් සලාම් අලයිකම් ජයග්‍රාහී සුබ වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ඔබට ප්‍රාර්ථනා කරනවා. අද 26 වෙනිදා අපි පත්තරවල තියෙන දේවල් ඒ වගේම රටේ තොටේ වාර්තා වන සියලුම දේවල් ඔබට කියන්න සූදානම්. මැතිවරණය උණුසුම් වෙලා තියෙනවා. වේදිකාව උණුසුම් වෙලා තියෙනවා. එතනින් එහාට මොකද්ද සිද්ධ වෙන්නේ? හැම දෙයක්ම අපි ඔබට කියනවා. නායකයන් වෙන්නනේ හදන්නේ ගොඩක් අය නේද? දේශපාලන නායකයන්, ජනතා නායකයන් වෙන්න හදන්නේ. නායකයන් වෙන්න උත්සාහ කරන හැමෝටම නායකත්වයේ ලක්ෂණ ගුණාංග හොඳින් ඉගෙන ගන්න පුළුවන් සත්වයක් තමයි පනාමුරේ ඇත් රාජ කියලා කියන්නේ. පොඩ්ඩක් කියවලා බලන්න. අලි වෙනුවෙන් ඇත් පරපුර වෙනුවෙන් දිවිදුන් ඇතෙක් තමයි පනාමුරේ ඇත් රාජා. ඒ ඝාතනයත් එක්ක පනාමුරේ ඇත් රාජාගේ මරණයත් එක්ක තමයි අලිගාල් ඇත්ගාල් ලංකාවේ සහ මුලින්ම නැති වුණේ. ඉතින් නායකත්වයේ ලක්ෂණ තව ගණනාවක් තියෙනවා. නායකයන් වෙන්න උත්සාහ කරන අය පුළුවන් නම් පොඩ්ඩක් කියවලා බලන්න. අපි සූදානම් අද තොරතුරු සියල්ලක්ම ඔබට කියන්න පත්තරවල සහ එතනින් එහා ගිය සියලු දේ අපි ඔබට කියනවා. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 6:10 a.m. and we will now be taking you through the very latest from the newspapers. The COVID-19 outbreak situation in the island is under control. However, everybody always wants to know an update and what's new, what are the new rules and regulations, and what are the updates that people need to be informed about. We will start with this now. Samira? හබ්‍රා අනිවාර්යයෙන්ම මැතිවරණ කොමිසමේ නීති රීති අනුව මැතිවරණ ප්‍රචාරණ කටයුතු මේ වෙද්දී පැවැත්වෙනවා. ඉතින් තව දවස් 7ක් වගේ තමයි තියෙන්නේ මැතිවරණ ප්‍රචාරණ කටයුතු වලට. ඡන්දෙ තියන්න තියෙන තව හරියටම දවස් 10යි. පස්වෙනිදා ඡන්දෙ තියන්න සූදානම්. ඉතින් ඡන්දෙට කලින් රටේ සෞඛ්‍ය තත්ත්වය කොහොමද කියලා බලන්න ඕනේ. අද අරුණ පුවත්පත වාර්තා කරනවා කොරෝනා හමු වූ මාස 4කට කළ PCR පරීක්ෂණ වලින් රෝගීන් හමු වීම 1.8% විදිහට තමයි වාර්තා වෙන්නේ. PCR පරීක්ෂණ 1,50,000ක් කරලා තිනවා. වගේම ලබන සතියේ සිට MOH එකෙන් මාසිකව පරීක්ෂණ 200ක් කරන්නත් සූදානම් බව අරුණ පත්තරේ මේ විදිහට කියලා තියෙනවා. COVID-19 වෛරසය පැතිරීම ආරම්භ වූ මාර්තු සිට මේ දක්වා PCR පරීක්ෂණ 1,50,000ක් සිදු කර ඇති අතරින් රෝගීන් හමුවීමේ ප්‍රතිශතය 1.8% දක්වා අඩු වෙලා තියෙනවා කියලා සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කරනවා. කොවිඩ් වසංගතය ආරම්භ වූ කාලයේ සිදු කළ PCR පරීක්ෂණ වලින් හමු වූ රෝගීන්ගේ සංඛ්‍යාව 3%ක් දැන් මේ වෙද්දී අඩු වෙලා තියෙනවා 1.8% දක්වා. ඉතින් ඒ සඳහා සියලු දෙනා කැපකිරීම කළා. ඒ උත්තමාචාරය අපි ඒ සියලුම දෙනාට ලබා දෙන්න මැලි වෙන්නේ නැහැ. ඒක අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. හැබැයි ඉතින් එහෙම වුණාට සමහර අය එක්කෙනෙක් දෙන්නෙක් වගකීමෙන් තොරව වැඩ කටයුතු කරනවා. ඉතින් එහෙම කෙනෙක් ඔබට මතකයි මේ පහුගිය සතියේ අහුණා කොළඹින් ආසාදිතයෙක් IDH රෝහලෙන් ඔහු පලා යනවා. අද ඒ ගැන අනුරපත් ප්‍රධාන ඡායාරූපයේ බවට පත් වෙලා තියෙනවා. කොළඹ ගිනි තැබූ හනුමා කියලයි මේ ඡායාරූපය අද අරුණ පත්තරේ මේ ආකාරයෙන් වාර්තා කරලා තියෙන්නේ මේ සතියක පුවත්පත්වලට. ඉතින් අපේ රටේ මිනිස්සු බහුතරයක් දෙනා ඉතාමත් හොඳින් කටයුතු කරද්දී තත්ත්වයේ තේරුම් අරගෙන සමහර අය එක්කෙනෙක් දෙන්නෙක් මේ වගේ වගකීම් විරහිතව වැඩ කරාම මුළු රටටම වෙන්නේ එකෙන් හානියක්. IDH රෝහලෙන් කොරෝනා රෝගයට ප්‍රතිකාර ලැබමින් සිටි පහුගිය 24 වෙනිදා සිකුරාදා රාත්‍රියේ රෝහලෙන් පැන ගිය මත්කුඩු වලට ඇබ්බැහි වූ එක් ත්‍රිකුණාමලයේ වල්ලිමරම් වල පදිංචි මොහොමඩ් කාසිම් මොහොමඩ් නසීම් අවුරුදු 41යි ඔහුට. ඉතින් ඔහු තමයි මේ පුද්ගලයා කොළඹ ජාතික රෝහලේ බාහිර රෝගී අංශයේ සිටියේදී ආරක්ෂක අංශය විසින් සොයා ගන්නවා. අදාළ රෝගියා සොයා ගැනීමෙන් පසු යලිත් IDH රෝහලට රැගෙන යාම සඳහා ගිලන් රථයකට ගොඩ කරගන්න ආකාරයේ ඡායාරූපයක් තමයි මේ ආකාරයෙන් අද අරුණ පත්තරේ අරගෙන එන්නේ. ඉතින් අපි පරිස්සම් වෙලා විතරක් මදි. අනෙත් කෙනා මොන වගේ කෙනෙක්ද කියන අවධානයත් අපේ තියෙන්න ඕනි කියන දේ මේ තුලින් ඔප්පු වෙනවා. මොකද මෙයා පොලිසියට කියලා තියෙන දේවල් බොරු කියලා හොයාගෙන තිනවා. මෙයා ගියාපු තැන් CCTV දර්ශන ඔස්සේ දැන් ඒ සියල්ලක්ම හොයාගෙන තියෙනවා. ඒ පිළිබඳවත් ඔබට කියන්න ඕනි පොලිසිය පරීක්ෂණ ආරම්භ කරලා මෙහි සුළමුල මෙයා කොහෙටද ගියේ හොරකමේ ගිහිල්ලා තියෙනවා, ඇඳුම් හොරකම් කරලා තියෙනවා, ගෙදරකට ගිහිල්ලා පාපෙදියක් හොරකම් කරනවා. ඉතින් මේ වගේ වැඩ ගණනාවක් කරලා තියෙනවා. මේ ප්‍රදේශවල ඉන්න ජනතාව නිරෝධායනයට ලක් කරලා තියෙනවා, විෂ බීජ හරණය කරලා තියෙනවා. මේ වගේ දැවැන්ත වැඩ පිළිවෙලක් ක්‍රියාත්මකයි කියලා අපි ඔබට මතක් කරන්න ඕනේ. ඒ වගේම රෝහල්වල ආරක්ෂාව වැඩි කරලා තියෙනවා. පොලිස් සහ හමුදා ආරක්ෂාව යොදවන්න මේ සිද්ධියත් එක්ක කටයුතු කරලා තියෙනවා කියලත් වාර්තා වෙනවා. ඒ ගැනත් ඔබට පවසන්නට හැකියාව ලැබෙනවා. මේ අතරේ අද දේශීය පුවත්පත වාර්තා කරනවා මේ වෙද්දී නිරෝධායනය වෙලා ඉන්න පිරිස පිළිබඳව. ඒ අනුව දේශීය කියනවා 25000කටත් වඩා නිරෝධායනය
අවසන් කරලා කියලා කොවිඩ් වසංගතයේ හේතුවෙන් ත්‍රිවිධ හමුදා මගින් පවත්වාගෙන යන නිරෝධායන මධ්‍යස්ථාන 44ක දැන්ට ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ වායේ මේ දක්වා පුද්ගලයන් 25794 දෙනෙක් නිරෝධායනය වෙලා පිටත් වෙලා තියෙනවා කියලයි යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක බ්‍රිගේඩියර් චන්දන වික්‍රමසිංහ මහත්තයා කියන්නේ. අධ්‍යක්ෂීය පත්‍රයේ මේ ගැන තොරතුරු අරගෙන එනවා. මේ සියල්ලක් එක්කම මව්පියන්ට ප්‍රශ්නයක් තිබුණා පාසල් පටන් ගන්න කවද්ද කියලා. ඉස්කෝලේ පටන් ගත්තා. ඉතින් පොඩි කාලේ ඉස්කෝලේ යන්න ඕනේ. ආපහු කොවිඩ් පිළිබඳව කතා බහක් ආවා. ආපහු පාසල් නිවාඩු දුන්නා. එතනින් පස්සේ පාසල් පටන් ගන්න කවද්ද? අද දිවයින වාර්තා කරනවා රජයේ සියලු පාසල් වල 11 12 සහ 13 ශ්‍රේණි හෙට යලි ආරම්භ වෙනවා කියලා. අපි මේ ගැන ඔබට කලිනුත් කිව්වා. අනිත් පන්ති පටන් ගන්නේ අගෝස්තු මාසේ 10 වෙනිදා. එතකොට මේ පාසල් පටන් ගන්නේ මොන විදිහටද කියලාත් මම ඔබට යම් පැහැදිලි කිරීමක් කරන්නම්. දෙමව්පියන් මේ ගැන දැඩි අවධානයක් යොමු කරන නිසා අගෝස්තු 10 වෙනිදා පාසල් වල සියලු පන්ති විවෘත කිරීමෙන් අනතුරු එය පැවැත්විය යුතු ආකාරය පිළිබඳව විශේෂ ක්‍රමවේදයක් හදලා තියෙනවා කියලා අධ්‍යාපන රාජ්‍ය ලේකම් රංජිත් ජයසේකර මහත්තයා කියනවා. ඉතින් මේ විශේෂිත ක්‍රමවේදය සකස් කරලා තියෙන්නේ ඒ පාසල් වල ඉන්න ශිෂ්‍ය සංඛ්‍යාව සහ පන්ති කාමරවල ශිෂ්‍ය සංඛ්‍යාව පදනම් කරගෙන COVID-19 වසංගතයේ නිරෝධායන නීති රීතීන්ට අනුකූලව මෙහිදී ප්‍රාථමික පන්ති සඳහා එක් ක්‍රමවේදයක්, ඒ වගේම ඉහළ පන්ති සඳහා තවත් ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. ඒ වගේම සිසුන් 200ට අඩු පාසල් සඳහා වෙනත් ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. ඒ සියලු ක්‍රමවේද අගෝස්තු 10 වෙනිදා ඉඳලා ක්‍රියාත්මක වෙනවා කියලා තමයි එතුමා කියන්නේ. ඒ අනුව සිසුන් බහුතරයකට දින 5ම පාසල් පැමිණීමේ අවශ්‍යතාවයක් නැහැ කියලා අධ්‍යාපන රාජ්‍ය ලේකම්වරයා කියනවා. 27 වෙනිදා සඳුදා ආරම්භ වන, ඒ කියන්නේ හෙට 11 12 13 ශ්‍රේණි සිසුන්ගේ පාසල් 3:30 දක්වා පැවැත්වෙනවා. ඒ වගේම 10 වෙනිදා පන්ති පටන් ගන්නවා 1 ඉඳලා 10 දක්වා ශ්‍රේණි. ඒ පාසල් අවසන් වෙන්නේ සුපුරුදු වෙලාවටමයි. ඒ කියන්නේ 1:00ට ඉස්කෝලේ ඉවර වෙනවා. කෙසේ වෙතත් අගෝස්තු 10 වෙනිදා වෙනකන් ගුරුවරුන්ගේ පැමිණීම සේවා අවශ්‍යතා අනුව සිදු කරන බවත් එතුමා සඳහන් කරනවා. මේ අතර දිවයිනේ සියලුම දහම් පාසල්ද පාසල් හා සමගාමීව ආරම්භ කරන්න කටයුතු කරලා තියෙනවා කියලයි වැඩිදුරටත් සඳහන් කරන්නේ. මේ සම්බන්ධයෙන් ඒ අදාළ අංශ පියවර ගනු ඇති බව මේ අධ්‍යාපන අමාත්‍යාංශය කියනවා. ඒ නිසා ඔන්න පාසල් පටන් ගන්න විදිහ ක්‍රමවේදයේ සියල්ලක්ම මම ඔබට කිව්වා. බයක් තිබුණා නේද? දෙමව්පියන්ගේ සමහරු බොරු පතරවනවානේ දේශපාලන වේදිකාවේ. මේ දවස්වල දේශපාලන වාසි ගන්න මෙන්න අහවල් විදිහට මෙන්න මෙහෙම ආපහු පැතිරේගෙන යනවා, රැල්ලක් යනවා එහෙම කියලා. ඉතින් එහෙම බය වෙන්න දෙයක් නැහැ. සියලු ක්‍රමවේද හදලා තියෙනවා. පාසල් අධ්‍යාපනයේ දරුවන්ට ලබා දෙන්න සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේද මේ ආකාරයෙන් සකස් කරලා තියෙනවා. දෙමාපියෝ ඒ විදිහට පාසල් දරුවෝ යවන්න බය වෙන්න ඕනේ නැහැ. හබ්‍රා. Right, Samira. Now, taking a look at the Sunday morning newspaper is something that Samira mentioned already. It's regarding the person who escaped. It says, "Not so fast." And there's a photograph. Under that, it says, the Army last Friday captured the COVID-19 positive inmate of the Kandakadu Treatment and Rehabilitation Center who escaped the National Institute of Infectious Diseases while receiving treatment earlier on the same day. Making headlines in Sunday Island, it's regarding the COVID-19 outbreak too, but certain rules. It says the country requires a strong executive presidency to navigate the post-COVID world, says Milinda Moragoda. Milinda Moragoda, former cabinet minister and founder of the Pathfinder Foundation, spoke about the need for Sri Lanka to be fast and agile in the order to face the economic, social and international challenges of the post-COVID environment. He stated that there is no disputing the fact that the country benefited from having strong executive decision making during the early stages of the pandemic, and as a result, many lives were saved. And also making headlines is regarding a protest that was staged. It says the SJB activists staged a protest opposite the Foreign Employment Bureau at Battaramulla on Friday, demanding the government to bring down all Sri Lankans stranded overseas following the COVID-19 outbreak. The protesters charged that special flights were organized to repatriate those who were wealthy and influential, while poor Lankan migrant workers have been left in the lurch. Former Minister Patali Champika Ranawaka and Deputy Minister Vasanta Senanayaka were amongst the protesters. Also making headlines, it says special ballot, a postal ballot for voters in quarantine centres. The National Election Commission will conduct a special postal ballot on the 31st of July to afford an opportunity to eligible voters placed under COVID-19 quarantine in various centres in the country to exercise their franchise at the forthcoming parliamentary polls. Ballot papers will be issued to inmates after an official count
of the eligible voters, NEC Chairman Mahinda Deshapriya said. The postal ballot will be conducted by election staff under the stringent health safety measures, and the voters will be counted separately. He noted there are around 4,000 persons, including Sri Lankans, who have returned from overseas in quarantine centres at present. Dr. Sudat Samaravira, Director Epidemiology Unit of the Health Ministry, told the Sunday Island. Back to you, Samira. මේ විදිහට සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේද ක්‍රියාත්මක වෙමින් තියෙද්දී ඡන්දය පවත්වන්න සියලු කටයුතු සූදානම්. අද සිළුමිණ වාර්තා කරනවා මේ අතරේ මැතිවරණ නීති කඩකිරීම පිළිබඳව විවිධ දේශපාලඥයන් විවිධ පක්ෂ තියෙන නීතියට එහා ගිහිල්ලා දේවල් කරනවා. ඉතින් එවැනි දේ පිළිබඳව අද වාර්තා කරනවා. ඒවා ජනතාව බලාගෙන ඉන්නේ. මේවා සියල්ලක්ම බල්ලා තමයි මිනිස්සු ඡන්දෙ දෙන්නේ. මැතිවරණ නීති කඩකිරීම ගැන පැමිණිලි 1469ක්, අපේක්ෂකයන් 201ක් සෞඛ්‍ය නීති කඩ කරලා තියෙනවා කියලා මේ ආකාරයෙන් අද සිළුමිණ වාර්තා කරනවා. ඉතින් මහා මැතිවරණයට සම්බන්ධ මැතිවරණ නීති හා අනිකුත් නීති උල්ලංඝනය කිරීම 1469ක් මේ ආකාරයෙන් වාර්තා වෙනවා කියලා ෆෙඩරල් සංවිධානය කියනවා. ඒ අතර බරපතල ප්‍රචණ්ඩ ක්‍රියාවන්ට අදාළ සිද්ධීන් 58ක් වාර්තා වෙලා තියෙනවා. ඉතින් ඒව අඩුවීමක් තියෙනවා. කෙසේ නමුත් නීතිය උල්ලංඝනය කරනවා නම් ඒ හැම දෙයක්ම ජනතාව බලාගෙන ඉන්නේ. මේ අතරේ සිළුමිණ අද ප්‍රධාන ප්‍රවෘත්තිය බවට පත් වෙලා තියෙන්නේ ඡන්ද මධ්‍යස්ථාන මෙදා දෙගුණයක් කියලා. ඡන්ද දෙන ස්ථාන 12774ක් කියලායි මේ ආකාරයෙන් අද පත්තරේ විස්තරය අරගෙන එන්නේ. ඒ අනුව පාර්ලිමේන්තු මහමැතිවරණයේ ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන සංඛ්‍යාව පෙර වසරවලට සාපේක්ෂව දෙගුණ කරලා තියෙනවා කියලා. ඒ අනුව මෙවර මධ්‍යස්ථාන සංඛ්‍යාව 2820ක් දක්වා වැඩි කරලා තියෙනවා කියලා මැතිවරණ කොමසාරිස් ජෙනරාල් සමන් රත්නප්‍රිය මහත්තයා කියනවා. මීට සමගාමීව ගණන් කිරීමේ මධ්‍යස්ථානත් වැඩි කරලා තියෙනවා. ශාලා ප්‍රමාණය වැඩි කරලා තියෙනවා. ප්‍රධාන ගණන් කිරීමේ පරිශ්‍ර 71ක් ක්‍රියාත්මක වෙනවා. වගේම තැපැල් ඡන්ද ගණන් කරන වෙනම ස්ථාන මේ විදිහට සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේද අනුගමනය කරමින් සෞඛ්‍ය නීති රීති රැකගනිමින් දැන් ගැසට් කරලා තියෙන්නේ සෙල්ලම් නැහැ. ඉතින් ඒවා නීති බවට පත් වෙලා තියෙනවා. උපදෙස් නෙමෙයි. ඒ නිසා ඒ නීතියට අනුව සියල්ලක්ම සිද්ධ වෙන බව තමයි සිළුමිණ අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. මේ අතරේ අද දේශීය ප්‍රධාන ප්‍රවෘත්තිය බවට පත් වෙලා තියෙනවා ඡන්ද කොමිසමෙන් අන්තිම අවවාදය. විශ්මයාර්ථයක් එක්ක කියන්නේ මේ අපිට නෙමෙයි දේශපාලඥයන්ට ඇතැම් අපේක්ෂකයන් අශ්ව පෙළපාලේ ගිහිල්ලා තියෙනවා කියලාත් වාර්තා වෙනවා. මහමැතිවරණයේ මනාප ලබා ගැනීම සඳහා ඡන්ද නීති රීති අමුයේ උල්ලංඝනය කරමින් සටන් කරන අපේක්ෂකයන්ට මැතිවරණ කොමිසම අවසන් නිවේදන නිකුත් කරලා තියෙනවා කියලා විශ්වාස කටයුතු ආරංචි මාර්ග කියනවා කියලයි මේ විදිහට වාර්තා කරන්නේ. ඉතින් ඡන්දෙ ඉල්ලන අය බය වෙන කාරණා කිහිපයක් මෙතන තියෙනවා. මම ඔබට ඒවා කියන්නම්. ඔවුන් කියනවා අද දේශීය පුවත්පත අපවේත වාර්තා වන ආකාරයට මැතිවරණ කොමිසම මෙලෙස අවසන් නිවේදන නිකුත් කරලා තියෙන්නේ උතුරු මැද පළාතේ උග්‍ර මනාප පොරයක් පවත්වන දිස්ත්‍රික්කයක් වෙනුවෙන් කියලා. එම අවවාදාත්මක ලිපිය මේ සතියේ යොමු කර ඇත්තේ එම දිස්ත්‍රික්කයේ මනාප සටනේ නියුත ප්‍රධාන පක්ෂවල නායකයන් වෙත කියලාත් අද දේශීය පුවත්පත කියනවා. ඉතින් මේවා ඇහුවේ නැත්තම් මේ කියන අය මේ දේවල් ඇහුවේ නැත්තම් දේශපාලඥයන් මනාප සටන් නතර කරේ නැත්තම් වෙනම පරිපාලන නිලධාරියෙක් යොදවලා ඡන්ද ප්‍රචාරක කටයුතු දැඩි ලෙස පාලනය කරනවා කියලත් ඒ වගේම තත්ත්වයේ උග්‍ර වුවොත් එම දිස්ත්‍රික්කයේ ඡන්දය පැවැත්වීම ගැන දැඩි තීන්දුවක් ගන්නවා කියලත් කියලා තියෙනවා කියලා ඔන්න සඳහන් කරනවා දේශීය පුවත්පත. එතකොට මේවා කරන අය කවුද මේ ඡන්ද නීති රීති අමුයේ උල්ලංඝනය කරන්න කියලා ඒවා කරන අය දන්නවා. ඒකෙම ජනතාවත් දන්නවා. නැවැත්තුවේ නැත්තම් ඡන්දයේ ප්‍රදේශයේ තියනවද නැද්ද කියන දේ සම්බන්ධයෙන් තීරණයක් ගන්නවා කියලත් අද පත්තරේ මේ ආකාරයෙන් වාර්තා කරනවා. මේ අතරේ කොහොමද රැලි ඉදිරියේ පැවැත්වෙන්නේ ප්‍රධාන පක්ෂවල අද ඒ ගැන සිළුමිණ වාර්තාව අරගෙන එනවා. අගමැති ජනපති කුරුණෑගල, අගමැති නුවරඑළිය, ඒ වගේම රනිල් සජිත් අනුර කොළඹදී අමතයි කියලා සිළුමිණ වාර්තා කරන්නේ. මහා ඡන්දයේ ප්‍රචාරණ කටයුතු ලබන මාස 2 වෙනිදා අවසන් වන අතර මේ සතියේ ප්‍රධාන දේශපාලන පක්ෂවල නායකයන් ප්‍රධාන ජන හමු රැසකට සහභාගී වීමට නියමිතයි. ඒ අනුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද සහ හෙට දෙදිනම කුරුණෑගල දිස්ත්‍රික්කයේ මහජන හමු 16කට සහභාගී වෙනවා කියලා අද මේ ආකාරයෙන් කියනවා. එවැගේම අගමැතිතුමා අද 26 වෙනිදා නුවරඑළිය වගේම හෙට 27 කුරුණෑගල ජන හමු 12කට සහභාගී වෙනවා කියලාත් එචාප නායක රනිල් වික්‍රමසිංහ මහත්තයා අද හෙට දවස් දෙකේම කොළඹ කැස්බෑව අවිස්සාවෙල්ල කඩුවෙල බොරැල්ල යන ප්‍රදේශවල ජන හමු වලට සම්බන්ධ වෙනවා. සමගි ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහත්තයා අද හෙට කියන මේ දවස් දෙකේ ජන හමු රැසකට සම්බන්ධ වෙනවා කියලා සිළුමිණ අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරලා තියෙනවා. මේ අතරේ මේ දැන් දේශපාලඥයන්ගේ
පුත්‍රයන් කොහොමද ඒ වගේම අපේ රටේ ඉන්න හිටපු ජනාධිපතිවරු අගමැතිවරු කොහොමද මෙවර මැතිවරණය ඉදිරිපත් වෙන්නේ කියලා වාර්තාවක් අද අරගෙන එනවා අරුණ පත්තරේ. අනුව වාර්තා කරනවා දියවන්නාව තරණයට හිටපු ජනපති දෙදෙනෙක් අගමැතිවරයෙක් අගමැති පුත්තු 4 දෙනෙක් මෙවර ඉදිරිපත් වෙලා ඉන්නවා කියලයි මේ ආකාරයෙන් අද තොරතුරු වාර්තා කරන්නේ. මේ අතර ඊට පහලින් තියෙනවා සමගි ජන බලවේගයේ නඩු තීන්දුවේ පිටපත් එජාපයේ පළාත් පාලන ආයතන නියෝජිතයන්ගේ අතටම දීලා තියෙනවා කියලා පක්ෂයේ සම්බන්ධයෙන් නීතිමය ප්‍රශ්න මතුවුණා. ඉතින් සමගි ජන බලවේගය යන වෙනම දේශපාලන පක්ෂයක් බව කොළඹ සිවිල් අභියාචනා මහාධිකරණයෙන් ලබා දුන් නඩු තීන්දුවෙන් ඔප්පු වෙලා තියෙනවා කියලත් එහි පිටපත් සියලුම ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන්ට යොමු කරන ලෙස පක්ෂ නායකත්වය මහලේකම් අකිල විරාජ් කාර්යවසන්ට දැනුම් දීලා තියෙනවා කියලත් අද මේ විදිහට වාර්තා කරලා තියෙනවා. ඒ පිළිබඳව තමයි අරුණ පුවත්පත තොරතුරු මේ ආකාරයෙන් අරගෙන එන්නේ. අපි සූදානම් තවත් මැතිවරණය සම්බන්ධයෙන් විස්තර තොරතුරු ගණනාවක් තියෙනවා ඔබට කියන්න. අබ්‍රා. Right, Samira, we will be now heading towards a short commercial break. We will be right back with much more with the very latest in the newspapers. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. We will now continue to take you through the very latest from the rest of the newspapers. Now, taking a look at the Sunday Island newspaper, now Sunday morning newspaper. Another concern that's on everyone's head is during the elections and these campaigns and all, are people going to be safe? Will people be following the rules and regulations that have been set? Now, this regarding that, it says campaign health violators. 3 districts in great danger. The Centre for Monitoring Election Violation has mapped out the Kurunagala, Nora Elia and Trincomalee districts as having the greatest risk should crowds be exposed to a symptomatic person carrying the COVID-19 virus. This is according to a COVID-19 risk map designed and published by the CMEV, given the non-adherence health guidelines by candidates as well as their supporters along their campaign trails. The report is based on a number of indicators devised by CMEV's field observers as of 16th of July to measure party and candidate compliance with the COVID-19 election guidelines. It's recorded 64 health guideline violations, and its latest field visit report as of 15th of July indicated that over 90% of the country's districts are estimated to have more than 60% health risk in election campaigning due to the non-compliance with COVID-19 health guidelines by parties and candidates. Moving to Sunday Islands is more on the elections. It says Gota will have to work with us, UNP confident of forming next government. It says former Prime Minister and UNP leader Ranil Wickremesinghe stressing he has no deals with anybody, said he is confident of forming a UNP government following the upcoming parliamentary election. This election will prove to be one of the most vital in the country's recent past, he declared. Amidst a hectic polls campaign, the UNP leader spoke, lining his future plans and vision for the country. Also making headlines, it says 16 Viyath Maga activists in the fray under SLPP's Pohottuwa symbol. Viyath Maga, a network of academics, professionals and entrepreneurs, is fielding 16 candidates under the Pohottuwa symbol of the Sri Lanka Podujana Peramuna at the 5th of August parliamentary election. Back to you, Samira. ඉතින් විවිධ සංවිධාන විවිධ ලකුණු ලාංඡන යටතේ මේ ආකාරයෙන් මැතිවරණයට ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් ඒ අතරේ අපි දන්නවා කවුරු කොහොම මොනවා වුණත් සුපුරුදු දේ ඡන්දේ දිනුවාට පස්සේ දිනප් පැත්තට ගොඩක් අය එනවා. ඡන්දෙන් පස්සේ මොකද වෙන්නේ කියලා ඒ විවිධ පක්ෂවලට ඒ වගේම මොන වගේ තීරණ දැනට අරන් තියෙන්නේ ඒ සම්බන්ධයෙන් අද දේශීය කියනවා සජිත් ප්‍රේමදාස මහතාගේ ඡායාරූපයක් එක්ක වාර්තා කරනවා. ඡන්දෙන් පස්සේ සජබට නව සංවිධායකවරු සමගි ජන බලවේගයට නව සංවිධායකවරු පත් කරනවා කියලයි මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. ඉතින් එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් නම් කියන්නේ සජිත් ප්‍රේමදාස මහත්තයා සිරිකුතේ බලය අල්ල ගන්න උත්සාහ කරනවා කියලා ඡන්දෙන් පස්සේ මේ අතරේ තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ අදහසක් අද දේශීය පුවත්පත අරගෙන එන්නේ. හිටපු අගමැතිතුමා මේ රට ගොඩ ගන්න එජාපයට බලය ලැබිය යුතුයි කියලා එතුමා කියලා තියෙනවා අද දේශීය පුවත්පතේ සම්බන්ධයෙන් වාර්තා කරද්දී. ඊට මෙහා වම් පසින් තියෙන අගමැතිතුමාගේ ප්‍රකාශයක් සජිත් පිලත් UNPත් පෙරදිලමයි සටන පටන් ගත්තේ කියලා අගමැතිතුමා කියලා තියෙනවා මහින්ද රාජපක්ෂ මහත්තයා. අද ඒ ගැන මේ ආකාරයෙන්
දේශීය පුවත්පත තොරතුරු වාර්තා කරලා තියෙනවා. ඉතින් විවිධ රැස්වීම් වල ඒ වගේම විවිධ වේදිකාවල් වල පළ වුණු අදහස් එක්ක විශේෂයෙන්ම සෞඛ්‍ය ගැසට්ටුව ගැන දේශපාලන පක්ෂ මොනවද කියන්නේ කියලා අද අහලා තියෙනවා අරුණ පුවත්පත. අපි ඒ ගැන ඔබට කියන්න සූදානම්. විවිධ දේශපාලන පක්ෂ ඔවුන්ගේ අදහස් මොන ආකාරයෙන්ද මේ සෞඛ්‍ය ගැසට්ටුව පිළිබඳව දක්වන්නේ. විපක්ෂීය දේශපාලන වාසි ගන්න හදනවා. ජාතික නිදහස් පෙරමුණ මොණරාගල දිස්ත්‍රික් අපේක්ෂක පද්ම උදේශාන්ත මහත්තයා කියලා තියෙනවා. වැඩේ හොඳයි ඒත් සමහරු නීති ගැන සැලකිල්ලක් නැහැ. ජාතික ජන බලවේගයේ 37 නායක මහත්තයා කියන්නේ ආණ්ඩුව වාසි ගන්න ගැසට් එක ප්‍රමාද කළා. කම්කරු සම්ගමේ නායක පළනි දිගම්බරන් මහත්තයා කියනවා මේ නීතිය ඔක්කොම විපක්ෂයට විතරයි කියලා. දයාගමගේ මහත්තයා කියලා තියෙනවා. ඒ වගේම ගැසට් කළ නීති අනුව අපි රැස්වීම් කරනවා කියලා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මහලේකම් නීතිඥ සාගර කාර්යවසම් මහත්තයා කියලා තියෙනවා. අද ඒ ගැන මේ විදිහට වාර්තා කරනවා. ඉතින් මොන දේ වුණත් මොන දේ කිව්වත් ඔබ සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේද අනුගමනය කරලා මේ මැතිවරණ ව්‍යාපාරය අරගෙන යනවා නම් ඒක වටිනවා කියන දේ මතක් කරන්න ඕනි. මේ අතරේ විවිධ වෘත්තීය වේදීන් මෙවර මැතිවරණයට ඉදිරිපත් වෙලා ඉන්නවා. ඒ අතරින් කාගේත් කතා බහට ලක් වෙලා තියෙනවා මාධ්‍යවේදීන් පිළිබඳව. මාධ්‍යවේදීන් මෙවර කිහිප දෙනෙක් මැතිවරණය සඳහා විවිධ පක්ෂවලින් ඉදිරිපත් වෙනවා. අද පත්තරේ දාලා තියෙනවා මේ ආකාරයෙන් දෙදෙනෙක්ගේ අදහස්. සංජීව එදිරිමාන්න ඔහු කියනවා කළුතර දිස්ත්‍රික් අපේක්ෂකවරයා කළුතරට අලුත් ආර්ථිකයක් හදනවා කියලයි ඔහු සඳහන් කරන්නේ. ප්‍රශ්නයක් අහනවා මාධ්‍යකරුවෙක් විදිහට ඔබ මේ දේශපාලනයට එන්නේ කොහොමද කියලා. මාධ්‍යකරුවෙක් විදිහට මම දේශපාලන වැඩසටහන් තමයි ඉදිරිපත් කළේ. සාමාන්‍යයෙන් මෙරට ජනමාධ්‍යවේදීන් කිසියම් දේශපාලන භූමිකාවක නියැලෙනවා. සමහරු ඒ ප්‍රසිද්ධිය කළා, සමහරු ඒ ප්‍රකාශිතව කළා. මම ඒ සිදු කළේ ප්‍රකාශිත ලෙස. මේ රට බේරා ගැනීමේ කාර්යභාරයේදී මහින්ද රාජපක්ෂ මහතාගේ දේශපාලන භූමිකාව ගැන කතාවක් මතු වුණා. ඒ තුළින් මම විශාල ලෙස ඉදිරිපත් වෙලා කටයුතු කළා කියලා ඔහු සඳහන් කරනවා. මේ අතරේ ඔහුගෙන් ප්‍රශ්නයක් අහනවා මේ රට බරපතල ආර්ථික අර්බුදයක් තියෙනවා. ඒ කොවිඩ් එක්ක තවත් පහතට වැඩිලා තියෙන. ඉතින් කොහොමද ඔය දෙන පොරොන්දු ඉෂ්ට කරන්න කියලා ඒ සඳහා උත්තර ලබා දීලා තියෙනවා. අද ඒ සම්බන්ධයෙන් මේ විදිහට පුවත්පත තොරතුරු වාර්තා කරලා තියෙනවා විශේෂාංගයක් විදිහට. මේ අතර ඊට අනිත් පැත්තෙන් අපි දන්න තවත් මාධ්‍යවේදියෙක් එස්.එම්. මරික්කාර මහත්තයා ඔහු කියනවා අද රටට අවශ්‍ය සජිත් මහත්තයා වගේ ෆේල් නොවුණු නායකයෙක් කියලා. ඔහු කියනවා 3/2 තියා මේ ආණ්ඩුවට 113වත් ගන්න බැරි බව තේරලා තියෙනවා කියලා. මාස 9ක් තිස්සේ මේ රට ආර්ථිකමය වශයෙන් පහළට වැටිලා දැන් ඒ අයට ජනාධිපතිවරණයේදී ඡන්දය දීපු අයට අද ලංකාවට එන්න විදිහක් නැති කරලා තියෙනවා. රජයේ සේවකයන් ගැන ඒ අය බැලුවේ නැහැ. ජනතාව ගැන ඔවුන් සැලකිල්ලක් දැක්ුවේ නැහැ. එහෙම තියෙද්දි කොහොමද මේ ආණ්ඩුව 3/2 ගන්න කියලා අහලා තියෙනවා මරික්කාර් මහත්තයා සමගි ජන බලවේගය නියෝජනය කරමින්. අද ඒ සම්බන්ධයෙන් මේ ආකාරයෙන් පක්ෂ විපක්ෂ අදහස් අරගෙන එනවා. ඉතින් මේ හැම දෙයක්ම කිරලා බල්ලා මැනලා තමයි ජනතාව ඡන්දය ප්‍රකාශ කරන්නේ. ජනතාව අතේ තමයි වැඩේ තියෙන්නේ. අපි බලමු ඒක 6 වෙනිදාට මෙවර ඡන්දේ ගණන් කරන්නේ 6 වෙනිදා. මේ අතරේ අද දේශීය පුවත්පත තොරතුරු අරගෙන එනවා පොහොට්ටු ආණ්ඩුවක ඇමති පුටු හිස් අමාත්‍යාංශ 3ක් තියෙනවා කියලා ප්‍රශ්නාර්ථයක් එක්ක තමයි කියන්නේ. ඇයි මේ හිස් අමාත්‍යාංශ තියන්නේ කියලා ඔබට අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඉතින් හදිසියවත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ මැතිවරණයේ ජයග්‍රහණය කළහොත් නව රජයේ අමාත්‍ය මණ්ඩලය පත් කිරීමේදී අමාත්‍ය තනතුරු 3ක් හිස්ව තබනු ඇතැයි විශ්වාස කටයුතු ආරංචි මාර්ග කියනවා. ඊට හේතුව ඉදිරියේදී රජයට සහාය දීමට යම් දේශපාලන කණ්ඩායම් ඉදිරිපත් වුණොත් එම කණ්ඩායම් සඳහා අමාත්‍යාංශ දූර පිරිනැමීමට සිදුවන නිසා ඔන්න 3ක් හිස්ව තියෙනවා කියලා කට්ටියට දැනගන්න පත්තරේ කලින්ම දාලා තියෙනවා. එහෙම යන්න සෝදානමක් තියන අයගේ දැන ගැනීම පිණිස. මේ අතරේ දේශීය පත්තරේ කියනවා දෙමළ සන්ධානය TN එක ඔවුන් මොන වගේ දේවල්ද කියන්නේ, ඔවුන්ගේ ඉල්ලීම් මොනවද, ඔවුන් ප්‍රකාශ කරන්නේ මොනවද, ෆෙඩරල් පාලනයකට TN බලය ඉල්ලයි කියලා අද දේශීය වාර්තා කරන්නේ. ලංකාවේ ඒකීය රාජ්‍ය පාලනය වෙනුවට ෆෙඩරල් පාලන ක්‍රමයක් ස්ථාපිත කළ යුතු බවට දෙමළ ජාතික සන්ධානයේ සේ ප්‍රතිපත්ති ප්‍රකාශය මගින් අවධාරණය කරලා තියෙනවා. ඔවුන් උතුරු නැගෙනහිර ප්‍රශ්නයට විසඳුම ලෙස යෝජනා කරන්නේ එක්සත් ශ්‍රී ලංකාවක් තුළ ෆෙඩරල් විසඳුමක් කියලයි අද දේශීය පුවත්පත මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඉතින් ෆෙඩරල් විසඳුමකට කැමති අය TN එකට ඡන්දෙ දෙයි. එහෙම අකමැති අය වෙනත් කැමති අපේක්ෂකයෙකුට ඒ වගේම ස්වාධීන අය ඉන්නවා. ඒ අයට ඡන්දය දෙන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ಜಾති ආගම් කුල මල මේ එක දේවල් ඡන්දේ කාලේට ඇදලා ගන්නවා සමහර දේශපාලන පක්ෂ. සමහර මිනිස්සුන්ගේ තියෙන නැති ප්‍රශ්නත් ඇදලා අරගෙන ඒවත් දේශපාලන වාසි ලබා ගන්න උත්සාහ කරන අය ඉන්නවා. ඉතින් ඒවා නිවැරදිව තක්සේරුවකට අනුව
ජනතාව ඡන්දය භාවිත කරයි කියලා අපි විශ්වාස කරනවා. මේ අතර අද දිවයින කියනවා ඡන්ද ගණන් කරනතොර ඡන්ද පෙට්ටි විවෘත ගොඩනැගිලිවල තියෙනවා කියලා. විනිවිද භාවය ආරක්ෂා කරගන්න තමයි මේ දේ සිද්ධ කරන්නේ. ඔබ දන්නවා මැතිවරණයේ ඡන්දය මෙවර ගණන් කරන්නේ ඡන්දය දවස් නෙමෙයි පහුවෙන්ද කියලායි මැතිවරණ කොමිසම සඳහන් කරලා තියෙන්නේ මේ වෙනකොට. ඉතින් මේකත් එක්ක තමයි ඡන්දය ගණන් කරනකම් මේ ඡන්ද පෙට්ටි විවෘත ගොඩනැගිලි වල තබන්න කටයුතු කරනවා කියලා අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරලා තියෙනවා. Abra. Right, Samira. Now taking a look at the Sunday morning newspaper making headlines, it says Morogola hydropower project, rupees 3.5 billion loss from delay, rupees 5 million loss per day, environmental clearance, previous government blamed. Following that, it says the government has incurred an estimated loss of rupees 3.5 billion over the past 2 years on account of a delay in implementing the Morogola hydropower project, which is the final large-scale hydropower project to be built on the Mahaveli River, the Sunday morning learnt. According to the Ceylon Electricity Board Chairman Viyath Maga, as a result of the delay, the government has been incurring an opportunity loss of around rupees 5 million per day for the past 2 years. Speaking to the Sunday morning, the CEB chairman stressed that the delay was mainly due to the delay in obtaining environmental clearance for the project and the lack of commitment of the previous government to expedite the project. Also making headlines, it says committee to streamline state banks yet to be appointed. The committee to streamline the state banking sector is yet to be appointed, the Sunday morning learned. The full committee has not been appointed yet but should be in the coming days, Central Bank of Sri Lanka Governor Professor W.D. Lakshman said. Also making headlines, it says vehicle import ban, importers ask for date of relaxation. The Vehicle Importers Association of Sri Lanka urged the government to come up with a fixed plan detailing the exact dates as to when the complete motor vehicle importation ban would be lifted. Until such time, importers should be allowed for vehicles with letters of credit already established, as our members have committed to purchasing those units, said the Vehicle Importers Association of Sri Lanka's Secretary Arosha Rodrigo. Also making headlines, it says point system for driving license delayed due to system upgrade. A system upgrade is required to implement the point system on driving licenses, and therefore the implementation of the system would require additional time. Police media spokesman SSP Jalia Senaratne told the Sunday morning. Also making headlines, it says 12 waste reception licenses on hold. The Marine Environment Protection Authority has kept on hold the waste reception licenses of around 12 private companies engaged in ship waste disposal activities in Sri Lanka due to the failure to adhere the necessary rules and regulations. Also making headlines, it's something that has been making the news a lot, that is really disappointing to look at. It says child abuse cases soar past 5,000. It says as of mid-July, the number of recorded child abuse cases reached 5,242, while sexual abuse cases of women stood at 1,642. The Police Media Division reported during a parliamentary session held in early January, it was relieved that for the first 15 days of 2020, the number of child abuse cases has been 54 in the island. Back to you, Samira. අපි සූදානම් දේශපාලනට එහාගේ තොරතුරු ගණනාවක් කියන්න. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් අපි වාහනයක ගමනක් යනකොට ෂෙඩ් එකට ගිහිල්ලා තෙල් පුරව ගත්තාම අපි දන්නේ නැහැ මේ තෙල් හොඳයිද නැත්නම් මේවට මොන හරි කලවම් වෙලාද වාහනේ මොකක් කරලා ලඩක් ඇවිල්ලා හදන්න ගියාම තමයි දැනගන්නේ මෙන්න මේ බාල තෙල් එහෙම නැත්නම් මොන හරි එකතු වුණ වතුර මිශ්‍ර වුණ ඉන්ධන පොම්ප කරලා තියෙනවා. එතනින් එහාට තමයි ඉතින් අපිට ප්‍රශ්න ගණනාවක් මතුවෙන්නේ. ඒ සඳහා නියාමනයක් තියෙනවා. ඉතින් ඒව හරියට වෙනවද නැද්ද කියන එක යම් ආකාරයක සැකයක් තියෙනවා. මේ අතරේ අරුණ පත්‍රේ වාර්තා කරනවා තෙල් ඇමතිගේ වාහනයටත් පිරෝම් හලකින් ජලය මිශ්‍ර පෙට්‍රල් ගහලා කියලා මේ ගැන පරීක්ෂණ ආරම්භ වෙලා තියෙනවා. මගී ප්‍රවාහන කළමනාකරන විදුලි වල හා බලශක්ති මෙන්ම කන්තෙල් විශ්ව භාර අමාත්‍යවරයා වන මහින්ද අමරවීර මහත්තයා ගමන් කරපු වාහනයකට දක්ෂිණ අධිවේගී මාර්ගයේ පිරෝම් හලකින් ජලය මිශ්‍ර ඉන්ධන පිරවීම සම්බන්ධයෙන් පරීක්ෂණයක් ආරම්භ කරලා තියෙනවා. ඇමතිවරයා පසුගිය බ්‍රහස්පතින්දා කොළඹ ඉඳලා අඟුණුකොළ පැලැස්ස බලා යද්දී දක්ෂිණ අධිවේගී මාර්ගයේ ගමන් කරන අතරේ වැලිපැන සේවා මධ්‍යස්ථානයේදී සිය රථයට ඉන්ධන පුරවාගෙන තියෙනවා. ඉතින් එතනින් ප්‍රශ්න තමයි මේ තත්ත්වය උද්ගත වෙලා තියෙන්නේ කියලා. මේ ගැන පරීක්ෂණයක් ආරම්භ වෙලා තියෙනවා. ටිකක් තදට පරීක්ෂණේ යයි. අපි බලමු මොකද වෙන්නේ කියලා. සාමාන්‍ය ජනතාවට මේ වගේ දේවල් වලට ඕන තරම්
ලක් වෙන්න යම් අවස්ථාවන් වලදී සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ වෑදී පීඩාවටපත් වෙනවා. වන්දියක් ලබා දෙනවද ඒ වගේ දේවල් වෙලා තියෙනවා සමහර තැන්වල එහෙමම වෙලා නැහැ. මේ අතරේ අද සිළුමිණ වාර්තා කරනවා රාජ්‍ය සේවකයන් සහ විශ්‍රාමිකයන් පිළිබඳව. අද බන්දුල ගුණවර්ධන මහත්තයා අදහස් පළ කරන්නේ රාජ්‍ය සේවකයන් විශ්‍රාමිකයන් ලක්ෂ 20කට ලොකු වාසියක් වෙනවා කියලා එතුමා කියනවා. මෙරට සියලු රාජ්‍ය සේවකයන් විශ්‍රාමිකයන් ලක්ෂ 20කට සහන රැසක් ලබා දීම පිණිස රජය සියලුම කටයුතු සකස් කරලා තියෙනවා කියලයි ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්තයා සඳහන් කරන්නේ. ඉතින් මොනවද මේ සහන නිසා රාජ්‍ය සේවකයන් හා විශ්‍රාමිකයන් ලක්ෂ 20කට පමණ සෙත සැලසෙනවා කියලා එතුමා කියනවා. මේ වැඩපිළිවෙල යටතේ මෙරට ලක්ෂ 15ක් පමණ වන සියලුම රාජ්‍ය සේවකයන්ට සැලකිය යුතු වාසියක් ලැබෙන බව ඔවුන්ගේ සියලු වැටුප් විෂමතා ඉවත් කිරීමට රජය තීරණය කරලා තියෙනවා කියලත් බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමා සඳහන් කරනවා. අද ඒ ගැන මේ ආකාරයෙන් සිළුමිණ පුවත්පත තොරතුරු අරගෙන එනවා. දේශය බලන්න සූදානම් මද්‍රව්‍ය ජාවාරම් සම්බන්ධයෙන් අද වාර්තා කරනවා බදු තෝරු මෝරු 550ට වෙනම කාර්යාංශයක් කියලයි මේ ආකාරයෙන් වාර්තා කරන්න. ඉතින් මේකත් එක්ක අපි සූදානම් මෙහි තොරතුරු ඔබට කියන්න. මෙරට මහා පරිමාණ ආදායම් බදු ගෙවන්නන්ගේ 550ක් වෙනුවෙන් විශේෂ බදු කාර්යාංශයක් ආරම්භ කරන්න දේශීය ආදායම් දෙපාර්තමේන්තුව තීරණය කරලා තියෙනවා. මහා පරිමාණ බදු ගෙවන්නන්ගෙන් විධිමත් ලෙස බදු අය කිරීමටත් ඔවුන්ගේ බදු විගණනයටත් මේ අංශය උපයෝගී කරගන්න ඇති බව තමයි වාර්තා වෙනවා කියලා අද මේ විදිහට තොරතුරු අරගෙන එන්නේ. මෙතනින් එහාට අපි සූදානම් අද දිවයින වාර්තා කරනවා මත්කුඩු ජාවාරම් පිළිබඳව. දිවයින ප්‍රධාන සිරස්තලයෙන් කියන්නේ කුඩු පාතාලයට සම්බන්ධ නීතිඥයන්ගේ නම් හෙළිවේ කියලයි දිවයින වාර්තා කරන්නේ. ඉතින් නීතිඥ වෘත්තියෙත් ඉන්නවා කුඩු පාතාලයට සම්බන්ධයි. ඒ වගේම ඊයේ මාවනැල්ල ප්‍රදේශයෙන් අවි ආයුධ හදන තැනක් අවි ගබඩාවක් හොයාගන්නවා. මේ සියලු තැන් මේ වලට සම්බන්ධ වෙලා ඉන්නේ සමහර විට ආරක්ෂකාංශවල අය, බන්ධනාගාරය අය, ඒ වගේම නීතිඥයන්, වෘත්තීයවේදීන් පිළිගත් අය. ඉතින් අද වාර්තා කරනවා මේ සියලු තොරතුරු. කනගාටුවට කාරණයක් මේවා නැති කරන්න ඉන්න අයම මේවට සම්බන්ධ වීම පිළිබඳව අද දිවයින ප්‍රධාන ප්‍රවෘත්තියෙන් තොරතුරු අරගෙන එද්දී දේශීය පත්තරේ වාර්තා කරනවා විශේෂයෙන්ම මේ පිළිබඳව කියද්දී මේ මත්කුඩු ජාවාරම් කරුවන් පිළිබඳව කුඩු කැප්ටන්ලා පිළිබඳව වාර්තා කරනවා. කුඩු කැප්ටන්ලාගේ මිලියන 900ක් වාෂ්ප වෙලා කියලායි ඒ අනුව දේශීය පත්තරේ තියෙන්නේ. මද්‍රව්‍ය ජාවාරම් සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පුද්ගලයන්ගේ බැංකු ගිණුම් පරීක්ෂා කිරීමේදී මිලියන 900ක පමණ මුදල් වලට සිදු වූ දෙයක් නොමැති බව පොලිස් මූලස්ථානයේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙක් සඳහන් කරනවා කියලා අද දේශීය පුවත්පත මේ ආකාරයෙන් තොරතුරු අරගෙන එනවා. මේ අතරේ සිළුමිණට ගියාම සිළුමිණ කියනවා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් පරීක්ෂණ ක්‍රියාත්මකයි. ජනපති කොමිසම සභාව ඉදිරියේ විවිධ අය ඇවිල්ලා පිළිතුරු ලබා දෙනවා, කියනවා මොනවද වෙලා තියෙන්නේ, මොනවද වෙන්න ගියේ කියන කාරණා. ඉතින් අද ඒ ගැන කියනවා ප්‍රහාරයට පෙර වරෙන්තු තිබියදීත් අත්අඩංගුවට ගැනීම CID මගහැරලා කියලයි සිළුමිණ වාර්තා කරන්නේ. සහරාන් සමග සමීප සම්බන්ධතාවක් පවත්වන ලද පාස්කු ප්‍රහාරයට සම්බන්ධ අන්තවාදියෙක් වූ ආමි මොහිදින් නැමැත්ත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව රහස් සම්බන්ධතාවක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සමග රහස් සම්බන්ධතාවක් පවත්වාගෙන ගොස් ඇති බව පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳව විමර්ශන පවත්වන කොමිසම හමුවේ හෙළි වෙලා තියෙනවා. ඉතින් රාජ්‍ය බුද්ධ්‍යංශය මගින් සොයාගත් තොරතුරු වලට අනුව පාස්කු ප්‍රහාරයට පෙර ආමි මොහිදින් නැමැත්ත අත්අඩංගුවට ගන්නයි වරෙන්තු නිකුත් කරලා තිබුණා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ මගහැර ඇති බව හෙළි වෙලා තියෙනවා. එතකොට මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවත් එක්ක සහරන් හසීම්ලාගේ කණ්ඩායමේ අය සම්බන්ධ වෙලා කටයුතු කරපු විදිහ තමයි මේ ආකාරයෙන් තොරතුරු අද වාර්තා කරන්නේ. ඒ වගේම පහුගිය සතියේ ඔබට මතක ඇති කොමිෂන් සභාව හමුවේ කරුණු හෙළිදරව් වුණා. ඔවුන්ගේ දෙවෙනි ප්‍රහාරය බවට පත් වෙලා තිබුණේ, ඉලක්ක වෙලා තිබුණේ දළදා පෙරහැර, එහෙම නැත්නම් විහාරස්ථාන කියලා. ඔවුන් මේ ප්‍රහාරයෙන් පස්සේ කාත්තන්කුඩියේදී පුරවා ගැනීමක් සිද්ධ කළා. ඉතින් ඔවුන්ගේ සැලැස්ම වෙලා තිබිලා තියෙන්නේ දළදා පෙරහැරට නැත්නම් පන්සල් වලට ප්‍රහාර එල්ල කරන එක. අර ඒ සඳහා තමයි ගිරිඋල්ලේ ඇඳුම් කඩේකින් සුදු ඇඳුම් එහෙම අරගෙන තිබුණේ. ඉතින් වෙලාවට බුද්ධ්‍යංශ මේ සියලු තොරතුරු හොයාගෙන දෙවන ප්‍රහාරය වළක්වනවා. හැබැයි පළවෙනි ප්‍රහාරයත් වළක්වා ගන්න තිබුණ කියන කාරණයයි අද මේ විදිහට ඔබට කියන්න සිද්ධ වෙන්නේ. ප්‍රහාරයට පෙර වරෙන්තු තිබියදී අත්අඩංගුවට ගැනීම CID මගහැරලා කියලා සිළුමිණ වාර්තා කරනවා. Abra. Right, Samira. And we will now be heading towards a short commercial break. We'll be right back with much more.
Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends at 6:48 a.m. and we will continue to take you through the newspapers. Now, making headlines in the Sunday Island, it says no need of a regulator if prices can be increased arbitrarily. NMRA boss says prices of all medicines regulated under the law. Amidst flack from the pharmaceuticals industry over the move by the regulatory watchdog to call for the cancellation of registration and the import licenses of 10 drugs imported by 5 companies for arbitrarily and unilaterally increasing their retail prices. Professor Asita De Silva, chairman of the National Medicines Regulatory Authority, says there is no need for a regulator if anybody can bring medicines, sell at whatever prices they want and increase prices whenever they want. Also making headlines right at the bottom, it says India to set up solar power park in Sri Lanka. New Delhi, India plans to build a solar power park in Sri Lanka as part of a strategy to project its presence in the Indian Ocean region amid Chinese attempts to lure nations with its Belt and Road initiative, according to reports in the media here. Leveraging its solar expertise, India's largest power generation utility, National Thermal Power Corporation Limited, plans to set up their project in the island nation under the aegis of International Solar Alliance, the Mint Business Daily has reported. The move comes amid a growing Chinese presence in the Indian Ocean region, which India considers its sphere of influence. Back to you, Samira. අපි සූදානම් තවත් තොරතුරු ගණනාවක් ඔබට කියන්න. පහුගිය සතියේ කතා බහට ලක් වුණ කාරණයක් තමයි පුරාවස්තු රැක ගැනීම සම්බන්ධයෙන් කුරුණෑගල සිද්ධියත් එක්ක අද වාර්තා කරනවා දේශීය පත්තරේ පුරාවස්තු වනසන්නන්ට දඬුවම් සැරවෙයි කියලා පුරාවිද්‍යා අධ්‍යක්ෂ වෙන්ඩාල්වරයා ආචාර්ය සෙන්රා දිසානායක මහත්තයා තමයි කියලා තියෙන්නේ. ඒ වගේම මේ ගැන බෞද්ධ උපදේශන සභාවේදීත් කතා වුණා. මාසිකව පවත්වන බෞද්ධ උපදේශන සභාව ජනාධිපතිතුමා මේ සඳහා සම්බන්ධ වෙනවා. ගෞරවනීය මහා සංඝරත්නයේ ප්‍රධානත්වයෙන් තමයි මේ උපදේශන සභාව රැස් වෙන්නේ. ඉතින් එතනදිත් මේ සම්බන්ධයෙන් කතා වුණා. ඒ වගේම මේ පිළිබඳව තොරතුරු කියද්දී වයඹ පළාතේ ප්‍රධාන අධිකරණ සංඝනායක ස්වාමින් වහන්සේ මේ සඳහා සම්බන්ධ වෙමින් කියනවා ඔය කුරුණෑගල කතා බහට ලක් වෙලා තියෙන ස්ථානය පුරාවිද්‍යාත්මක ස්ථානයක් නෙවෙයි කියලා. ඉතින් උන්වහන්සේලා තොරතුරු නොදැන නෙමෙයි මේ ගැන කතා කරනවා ඇත්තේ කියන විශ්වාසය අපිට තියෙනවා. ඒ වගේම මේ සඳහා පත් කළ කමිටුව කියන්නේ වෙනත් දෙයක්. ඉතින් ඒ සියල්ලක්ම අපිට ඉදිරියේදී මොන ආකාරයෙන්ද ක්‍රියාත්මක වෙන්නේ මේක හරියටම පුරාවිද්‍යාත්මකව වටිනාකමක් තියෙන තැනක්ද නම් කරලා තියෙන තැනක්ද පනතට අනුව එහෙම නැත්නම් වෙනත් තැනක්ද කියලා බලා ගන්න හැකියාව ලැබෙයි. මේ අතරේ වාර්තා කරනවා දේශීය පුවත්පත උප්පැන්නේ කෑලි ගලවන්න හදයි කියලා. උප්පැන්න සම්බන්ධයෙන් විවිධ ආකාරයේ මත පළ වුණා පහුගිය කාලේ. ඉතින් උප්පැන්න සහතිකයෙන් මව සහ පියාගේ අවිවාහක බව සහ ජනවර්ගය යන ශීර්ෂය ඉවත් කිරීම සම්බන්ධව මෙතෙක් අවසන් තීරණයක් අරගෙන නැහැ. නමුත් එය නීතිපතිට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ජනාධිපතිවරයා වෙත යොමු කරලා අවසන් තීරණයක් ගන්නවා කියලා රේෂුවර් ජෙනරාල් NC විතානගේ මහත්තයා දේශීය පත්‍රයට කියලා තියෙනවා. මේ දවස්වල කතා බහක් මතුවලා තියෙනවා. ඔය අම්මා තාත්තගේ රස්සාව හින්දා ඒ වගේම ජනවර්ගයේ හින්දා මොනතරම් දේ හිමි වෙනවට වඩා අහිමි වෙනවද කියලා ඒවා අහිමි වුණ අය දන්නවා. දැන් නම් එච්චර නෑ. ඉස්සර සාමාන්‍යයෙන් රැකියාවකට යද්දිත් අම්මා තාත්තා මොනවද කරේ කියලා බලනවා. එතනින් එහාට උපැන්න බැලුවාම ඒ දරුවට මොනව සුදුසුකම තිබුණත් එතනින් එහාට වැඩක් නෑ. සමහර අත්දැකීම් තියෙනවා. ඒ වැඩිහිටි උදවිය දන්නවා. ඉතින් ඒ පිළිබඳව මතක් කරද්දී උපැන්නේ මව්පියාගේ රැකියාව ඒ වගේම ජනවර්ගයේ මේ දේවල් අයින් වෙන්න යනවා කියලා කතා බහක් මේ දවස්වල තියෙනවා. මේ අතරේ අද වාර්තා කරනවා අරුණ පුවත්පත අපේ රටේ හොඳ නමක් තිබුණ දෙයක් ගම්මිරිස් කියලා කියන්නේ. ගම්මිරිස් වලට මොකද වෙලා තියෙන්නේ? යහපාලන ගම්මිරිස් ජාවාරමෙන් කෝටි 11,000ක පාඩුවක් සිද්ධ වෙලා තියෙනවා කියලා වාර්තා කරනවා. සිද්ධිය යට දේශපාලන බලල් අතක් ඉන්නවා කියලාත් කියනවා. ඒ අනුව යහපාලන ආණ්ඩුවේ වසර 3ක කාලයේදී වියට්නාමයෙන් ගම්මිරිස් කිලෝ කෝටි 21ක් ආනයනය කරලා ඉන්දියාවට ප්‍රතිඅපනයනය කිරීම නිසා ශ්‍රී ලංකා රාජ්‍ය ආදායමට රුපියල් කෝටි 11,340ක අලාභයක් සිද්ධ වෙලා තියෙනවා කියලයි මේ විදිහට කියන්නේ. ප්‍රබල දේශපාලඥයන්ගේ ඥාතීන් හා වාණිජ්‍ය දෙපාර්තමේන්තුවේ ඉහළ නිලධාරීන් විසින් මේ ජාවාරම සිදු කරලා තියෙනවා. ගම්මිරිස් අපනයන බලපත්‍ර 150කට වැඩියෙන් මේ වෙන විට නිකුත් කරලා තියෙනවා කියලත් දේශීය පුවත්පත මේ සැබැඳිව තොරතුරු අරගෙන එනවා. ඉතින් අපේ රටේ තිබුණ නම ගම්මිරිස් වලට නැති කරලා තියෙන මේ ප්‍රතිඅපනයනය නිසා පිට රටවල් වලින් ගෙන්නලා අපේ රටේ ගම්මිරිස් කියලා වෙන රටවල් වලට යවනවා, ඉන්දියාවට යවනවා. ඉතින් ඒවා බාල ඒවා
ඒ නිසා තමයි තත්ත්වය නැති වෙලා තියෙන්නේ. මේවා නැති කරන්න ඉදිරියේදී කටයුතු කරනවා කියලා, ඒ වගේම කිතුල් ආශ්‍රිත කර්මාන්තය දියුණු කරනවා කියලා ජනාධිපතිතුමා විවිධ ජන හමු වලට සම්බන්ධ වෙමින් මේ දවස්වල කියනවා. ඒ ගැනත් අද තොරතුරු පුවත්පත් වාර්තා කරනවා. මේ අතරේ දේශීය පත්තරයේ කියනවා අතහැර දැමූ වගාලින් 15000ක ජලයෙන් වැඩක් ගන්නයයි කියලා. දිවයින පුරා වගාලින් 15000ම භාවිතයට ගනිමින් කොරෝනා ව්‍යසන තත්වයෙන් පසු රටේ ආර්ථිකයට සහායක් ලෙස නව බොහෝගයන් වගා කිරීම කෙරෙහි සියලුම ගොවීන් දැනුවත් කිරීමේ ව්‍යාපෘතියක් ඉදිරියේදී ආරම්භ කිරීමට සූදානමින් සිටින බව ශ්‍රී ලංකා මහවැලි අධිකාරියේ අධ්‍යක්ෂ ජෙනරාල් සුනිල් එස් පෙරේරා මහත්තයා කියලා තියෙනවා. අද ඒ ගැන මේ විදිහට තොරතුරු වාර්තා කරන්නේ අරුණ පත්තරේ. අපි එහෙමනම් කාටුන් බලන්න හදන්නේ. මේ තොරතුරු අවසානයේ කාටුන් කිහිපයක් තියෙනවා. මුලින්ම තෝරගන්නවා දේශීය පත්තරයේ තියෙන හිඩැස කාටුන් එක. මේ ඉන්නේ ඔබ මූණ දැක්ක ගමන් හිතා ගන්න පුළුවන් රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඉතින් එතුමාට එදා තිබුණේ එක ප්‍රශ්නකින් බේරෙන්න විතරයි, එක දම්වැලක් විතරයි, මහංචුවක් විතරයි එතුමාගේ කකුලට වැටලා තියෙන්නේ. සජිත් ප්‍රේමදාස මහත්තයාගේ මූණත් එක්ක තමයි ඔන්න ඔය දම්වැල තිබුණේ. හැබැයි දැන් ගත්තාම පක්ෂ නායකත්වයේ සම්බන්ධයෙන් බරපතල කාරණයක් මතුවලා තියෙනවා. මාංචු වැටලා තියෙනවා 3ක්. දයාගමගේ මහත්තයා ඉන්නවා, නවින් දිසානායක, රවි මහත්තයා ඉන්නවා. මේ තුන් දෙනාගේම නායකත්වයේ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඉතින් එදා අද දේශීය හිඩැස කාටුන් එක මේ විදිහට ඇඳලා තියෙන්නේ. ඊළඟ කාටුන් එක දිවයින පත්තරයේ තියෙන්නේ දේශපාලන පක්ෂ මේ දවස්වල දෙන පොරොන්දු, මුදල් පොරොන්දු, සල්ලි දෙන විදිහ ගැනත් එක්ක තමයි මේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. මම කියාගෙන යන්නම් දකුණු පසේ ඉඳලා අලියා ලකුණ යටතේ 10000ක් දෙනවා කියනවා. ඒ වගේම පොහොට්ටුව ලකුණ යටතේ 5000ක් දෙනවා කියලා සඳහන් කරනවා. 5000 පිළිබඳව කතා වෙනවා. ඒ වගේම 1000ක තවත් වතු කම්කරුවන්ට ලබා දෙන පොරොන්දුව එක පැත්තකින් තියෙනවා. ඒ වගේම දුරකථනයේ ලකුණ යටතේ 20000ක් දෙනවා කියලා තියෙනවා. ඉතින් මේකත් එක්ක තමයි කඳු තුන මොන විදිහට ජනතාව තේරුම් අරගෙන මැතිවරණයේදී තමන්ගේ වටිනා ඡන්දය භාවිත කරයිද කියලා අපි බලමු. සිළුමින පත්තරයේ තියෙන කාටුන් එක පුරාවිද්‍යාස්ථාන විනාශය භූතෙක් වගේ තමයි මේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. ඉතින් මැද ඉන්නවා දෙන්නෙක් මේ භූතය ඔක්කොම අල්ලන්න එනවා දැලකුත් අරගෙන. දැල නම් පොඩි වැඩිද මන්ද ජනාධිපතිතුමා වගේ කෙනෙක් පුරාවිද්‍යාස්ථාන විනාශය නවත්වන්න කටයුතු කරන්න වැඩපිළිවෙල ක්‍රියාත්මකයි. ඉතින් ඒ ගැන තමයි සිළුමින මේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. බුවනික හොටෙල්, බුවනික හෝ කියන බෝඩ් එකේ පොඩ්ඩයි පේන්නේ කඩා විනාශ කරලා වගේ දාලා තියෙනවා මෝර්නිං පුවත්පතේ අද කාටුන් එක. ඉතින් මේකත් එක්ක විවිධ අය මනාප පෙට්ටි තුනක් අරගෙන වාඩි වෙලා ඉන්නවා. විවිධ ආකාරයෙන් තමයි මේ පණිවිඩය සමාජගත කරන්න උත්සාහ කරන්නේ. ජනතාව ඇවිල්ලා කල්පනා කරනවා කාටද ඡන්දෙ දෙන්න ඕනේ. පෙට්ටි තුනක් තියාගෙන 3 දෙනෙක් වාඩි වෙලා ඉන්නවා. අරුණ පත්තරේ ඊළඟ කාටුන් එක අපි බලනවා. සතියක අරුණ පත්තරේ මෙන්න සජිත් ප්‍රේමදාස මහත්තයා විරිදුවක් කියනවා. අර 10 වෙනි කොටුවෙන් පෙනෙන්නේ කම්කරුවගේ දුක නිවනවා කියලා තමයි එතුමා කියලා තියෙන්නේ. ඔබට පේනවා ඒ වුණාට හැම කොටුවක්ම හිස්. හැම කොටුවක්ම හිස්. අර 10 වෙනි කොටුවෙන් පෙනෙන්නේ කම්කරුවගේ දුක නිවනවා කියලා එතුමා විරිඳුවක් කියනවා. සොරිස කාටුන් එක අසංක ඉඳුනිල්ගේ ඇවිල්ලා කියනවා මිනිස්සු කනහාල් සත්තුන්ට දෙන එක තහනම්ලු. නීතියක් ප්‍රාත්මක වෙනවා. මිනිස්සු කනහාල් සත්තුන්ට දෙන එක තහනම්ලු කියද්දී හැබැයි සත්තු කනහාල් මිනිස්සුන්ට දෙන එකට සත්තුන්ගේ තහනමක් නෑ. හැබැයි සත්තු කනහාල් මිනිස්සුන්ට දෙන එකට සත්තුන්ගේ තහනමක් නැහැ කියලා කියනවා. සත්තු කනහාල් සත්වාහාර ඕන තරම් අපේ රටේ මිනිස්සුන්ට කන්න බොන්න දීලා අහුවෙලා තියෙනවා. පාරිභෝගික අධිකාරිය වැටලීම් සිද්ධ කරලා තියෙනවා. හුරේර කාටුන් එක හසන්ත විජේනායකගේ අන්තිම කාටුන් එක අද මේ විදිහට තියෙන්නේ. ඇවිල්ලා කියනවා අනුර කුමාර දිසානායක මහත්තයා වගේ කෙනෙක් හුරේරට පහුගිය අවුරුදු 68ක්ම මේ රට පාලනය කළේ වලව් 4ක්. හුරේර කියනවා ඔය 4න් 2-3කම ජවිපේ වලං හොදපු එක නේද රවුල කියලා හුරේර කියලා තියෙනවා. කතාව ඇත්තද නැත්තද කියලා ජනතාව දන්නවා. අබ්‍රා. Right, Samira, and those were the very latest cartoons from the newspapers. We will now be heading towards a short commercial break. We'll be back with our guest speakers.